සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම වෙනදා වගේම ඔයාලා එකතු වෙලා ඉන්නේ කවි බ්ලොග් YouTube channel එකත් එක්ක. ඉතින් අපි හැමෝම photos videos capture කරනවා. ඒ වගේම තමයි අපි එක videos ඒ වගේම photos download කරනවා. ඉතින් මේ අතරින් අපිට ගොඩක් වැදගත් photos videos තියෙනවා. ඉතින් සමහරවිට එක්කෝගේ දැනුවත් වීමකින් හෝ නොදැනුවත් වීමකින් මේ videos photos delete වෙනවා. ඉතින් මෙතනදී ඔයාට ලොකු ප්‍රශ්නයක් කියලා මේවා අපව රිකවර් කරගන්න කොහොමද කියලා. ඉතින් Play Store එකේ apps බලුවම ඒවා ගොඩක් වැඩ කරන්නේ නැහැ. ඒ වගේම තමයි මේවෙන් ගොඩක් ඒවට root access ඉල්ලනවා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ root access නැති හින්දා මේවා රිකවර් කරගන්න විදිහක් නැහැ. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කිසිම root access එකක් නැතුව ඔයාගේ අවුරුදු ගණන් delete වෙච්ච videos එහෙම නැත්නම් photos ආපහු රිකවර් කරගන්නේ කොහොමද කියලා. ඒ ගැන මේ වීඩියෝෙන් කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලේ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට තමයි ඉස්සරහට ඔයාට මේ වගේ තාක්ෂණික videos බලන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේක කරන්න Google Play Store එකෙන් අපිට application එක download කරගන්න වෙනවා. ඉතින් අපි බලමු මේ application එක download කරලා install කරලා ඉවර වෙලා කොහොමද අපේ නැති වෙච්ච photos හරි videos හරි recovery කරගන්න කියලා. හරි මේ වැඩේ කරගන්න ඉස්සෙල්ලාම app එක download කරගන්න වෙනවා. ඉතින් මම මගේ Google Play Store එකට මේ විදිහට යනවා. ඔයත් ඔයාගේ Google Play Store එක මේ විදිහට යන්න. හරි ඊට පස්සේ මම search bar එකේ search කරනවා disk digger කියලා. හරි මේ විදිහට තමයි app එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේ app එක download කරලා install කරගන්න ඕනේ. මම මේක දැන්ටම download කරලා තියෙන්නේ. ඒකින්ද මම මේ app එක open කරගන්නවා. හරි මේ විදිහට තමයි අපිට app එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාට මෙතන උඩින්ම basic scan කියලා එකක් බලා ගන්න පුළුවන් no root කියලා. ඉතින් මේ වැඩේට අපි පාවිච්චි කරන්නේ මෙන්න මේක. ඉතින් ඊට පස්සේ මෙතන full scan කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒකට root access ඉල්ලනවා. මෙතෙන්දි basic scan එක full scan එක තරම්ම photos videos අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මම recommend කරන්නේ ඔයා root නොකර මේ start basic photo scan කියන එක click කරන්න කියලා. ඉතින් මම මේ start basic photo scan එක click කරනවා. හරි ඊට පස්සේ ඔයාට මේ උඩ පේනවාදී මේ වගේ ටිකක් තියෙනවා. මෙතනින් මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන ස්කෑන් වෙන එක නතර කරන්න පුළුවන්. ඉතින් මම දිගටම ස්කෑන් කරනවා. ඒකින් මම මේක ප්ලේ කරනවා. ඒ වගේම තමයි ඔයාලට ඊට එහා පැත්තේ setting mark එකක් බලා ගන්න පුළුවන්. මේක ක්ලික් කළාට පස්සේ මෙයාගේ panel එක තමයි open වෙන්නේ. ඉතින් මෙතනින් thumbnail size කියලා එකක් තියෙනවා. මෙතන thumbnail size එක කියන්නේ ෆොටෝ එක වීඩියෝ එක පේන ප්‍රමාණය. ඉතින් ඔයාලට මෙතනදී ෆොටෝ එක ස්මෝල් විදිහට එහෙම නැත්නම් මීඩියම් විදිහට එහෙම නැත්නම් ලාර්ජ් විදිහට බලා ගන්න ඕනේද කියලා අහන්නේ. ඉතින් මම මෙතන ලාර්ජ් තියා ගන්නවා. ඒ වගේම තමයි මිනිමයිස් ෆයිල් සයිස් කියනවා. මෙතන ෆයිල් සයිස් එක දෙන්න පුළුවන්. ඉතින් මෙතන මිනිමම් ෆයිල් ඩේට් ෆොටෝ ඔන්ලි කියන එකේ මැක්සිමම් ෆයිල් ඩේට් ෆොටෝ ඔන්ලි කියන එකේ තියෙනවා. ඉතින් මෙතනදී කාල පරතරයක් දුන්නේ නැහැ. ඉතින් මෙතන ෆොටෝ වල විතරයි මේක කරන්න පුළුවන්. මේ දෙකට මම ටික් එක දාගෙන මෙතන මම ටික් තුනක් තියෙනවා. මේ ටික් තුන ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ කැලෙන්ඩර් එකක් තමයි වැටෙන්නේ. ඉතින් මේ කැලෙන්ඩර් එකෙන් ඔයාලට අවශ්‍ය දිනය තෝරන්න පුළුවන්. ඉතින් මම එහෙම මුකුත් තෝරන්නේ නැහැ. ඉතින් මම මේ දෙක අන්ටික් කරලා මේ ඕකේ එක දෙනවා. ඉතින් මේ විදිහට තමයි මම ඩිලීට් කරපු ෆොටෝස් පෙන්නන්නේ. ඉතින් ඔයාලට මෙතනදී අවශ්‍ය ෆොටෝ එක ඉස්සරහ මේ වගේ ටික් එක දාලා මේ රිකවර් කියන බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ.
මෙතනදි ෆයිල් එක රිකවර් කරගන්න ඕනේ කොතනද කියලා අහනවා. මම මෙතෙන්දි මේ දෙවැනි එක ක්ලික් කරනවා. ඉතින් ඔයාලට මෙතනින් ෆයිල් පාත් එකක් සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. මම මෙතනදි මේක ක්ලික් කරගන්නවා. හරි, ඊට පස්සේ ඔයාලට මේ ෆොටෝ එක රිකවර් වුණා කියලා බලා ගන්න පුළුවන්. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරේ අපේ ඩිලීට් වෙච්ච ෆොටෝස් එහෙම නැත්නම් වීඩියෝස් කොහොමද රිකවරි කරගන්න කියලා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම තමයි ඔයාගේ යාළුවොටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දාලා තියෙන ඒවෙන් පුළුවන් ඔයාලට සෝෂල් මීඩියා වලින් මාව ෆලෝ කරන්න. තවත් අලුත් වීඩියෝ හම්බ වෙනකම් ඕගොල්ලන්ට සුබ දවසක්.